ඔයාලා එකතු වෙලා ඉන්නේ යාළුවනේ චාමර ටෙක්නික් YouTube නාලිකාවත් එක්ක. අද අපි කතා කරන්න යන්නේ යාළුවනේ Earth Day එක වෙනුවෙන් අපිට NASA එක විසින් පොඩි පොඩි වැඩක් කරන්න දීලා තියෙනවා. ඉතින් එයාලගේ ඔෆිෂියල් සයිට් එකේ තමා මේක කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා ගොඩක් දන්නවත් ඇති මේ වෙද්දි ඔයාලා දැකලත් ඇති. මොකද ඔයාලගේ යාළුවෝ ඒ වගේ හදලා ස්ටේටස් දාලා ඇති, නැත්තම් මොකක් හරි සෝෂල් මීඩියා එකක් තුල ෂෙයා කරනවා ඇති. ඉතින් කොහොමද මෙන්න මේක හදන්නේ? ඉතින් මේක හදන්න නොදන්න පිරිසකුත් ඉන්නවා වෙන්න පුළුවන්. ඉතින් කොහොමද මෙන්න මේක හදන්න කියලා අද කතා කරමු. ඉතින් මං උදාහරණ ටිකක් පෙන්නන්නම්. මෙහෙ තියෙන්නේ යාළුවනේ මං හදපු එක. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් මෙතන ලස්සනට හැදිලා තියෙනවා මේක. ඉතින් යාළුවනේ ලෝකේ ප්ලේසස් යොදාගෙන තමයි මෙතන හදන්නේ. කියන්නේ මෙතන ඇත්තටම මෙහෙම තියෙනවා නෙමෙයි. මෙතන ජෙනරේට් වෙලා තමයි මේ විදිහට අපිට හදලා දෙන්නේ. අපිට නම විතරයි මෙතන ඇතුළත් කරන්න තියෙන්නේ. එතකොට මෙන්න මේ වගේ හදලා දෙනවා. මේ තියෙන්නේ අනිත් එක. ඉතින් මෙතන බැලුවොත් එහෙම චාමර ටෙක්නික් කියලා තමයි මෙතන සඳහන් වෙලා තියෙන්නේ. ඉතින් ඒකත් නිවැරදිව මෙතන හැදිලා තියෙනවා. ඉතින් දැන් කොහොමද බලමු අපි මේක හදන්නේ. ඉතින් යාළුවනේ මේක තමයි සයිට් එක. ඉතින් මේක එයාලගේ ඔෆිෂියල් සයිට් එක. ඉතින් මෙන්න මේ සයිට් එකෙන් තමයි යාළුවනේ මේක හදන්න තියෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා තියෙන කමෙන්ට් එක. ඉතින් අන්න ඒකේ මම ලින්ක් එක දාලා තියෙනවා මේකේ. ඉතින් ඔයාලට අන්න ඒකෙන් පුළුවන් මෙන්න මේ සයිට් එකට එන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ බ්‍රවුසර් එකට ඇවිල්ලා සර්ච් කරගන්න NASA Earth Name Day කියලා ගැහුවොත් සමහර විට එන්න පුළුවන්. නෑ එහෙම නැත්නම් මං අර කිව්ව විදිහට ඔයාලට ලින්ක් එකෙන් එන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ මේ විදිහට ඇවිල්ලා ඔයාලා මෙන්න මෙතන ඔයාලගේ නම මේ විදිහට සටහන් කරගන්න ඕනේ. මං මේ විදිහට මේක දෙනවා. දීලා මෙතන එන්ටර් කියලා තියෙනවනේ. ඉතින් මේ එන්ටර් කියන එක ලබා දෙනවා. ඉතින් ලබා දුන්නාට පස්සේ මේ වගේ බලා ගන්න පුළුවන් පොඩි පොඩි වෙලාවකින් මෙන්න මේ විදිහට හැදිලා එනවා. ඊට පස්සේ මෙතන ඩවුන්ලෝඩ් කියන අයිකන් එක තියෙනවා. අන්න ඒ ඩවුන්ලෝඩ් කියන එකෙන් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලගේ ගැලරියටම මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ලස්සනට මෙන්න මේ වගේ ප්ලේසස් වලට ඔයාලගේ නම් ඇතුළත් කරලා මේ විදිහට හදාගන්න පුළුවන්. එකම තැන නෙමෙයි මෙහෙම එන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. එන්ටර් කරන්න කරන්න වෙනස් වෙනස් වෙන විදිහට මේක හැදලා එනවා. ඉතින් ඔයාලට ලස්සන විදිහකට මේක ඩවුන්ලෝඩ් කරලා ඔයාලට පුළුවන් සෝෂල් මීඩියා හරහා ෂෙයා කරගන්න. ඉතින් යාළුවෝ ස්ටේටස් දානවා වගේ ස්ටේටස් දාන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දේවල් ඔයාලට මෙන්න මේක කරන්න පුළුවන් පුංචි පුංචි දෙයක්. ඉතින් මේක ගොඩක් දෙනෙක් මෙන්න මේ වගේ ඒවා හදනවා. ඉතින් මේක නොදන්න පිරිසක් ඉන්න පුළුවන්. අන්න ඒ පිරිසට තමා මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ මං අද වීඩියෝ එක අවසන් කරනවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.